ඉතින් ඔයාලත් කැමතිද මාකට් එකක් ඇනලයිස් කරන්න ඉගෙන ගන්න? රීටේල් කන්සෙප්ට් වලින් මාකට් එකක් ඇනලයිස් කරන්න මුල ඉඳන් ඉගෙන ගන්න කැමති ඔයාට ජනුක්ස් ඇකඩමි එකෙන් පොඩි chance එකක් දීලා තියෙනවා. මේ chance එක තමයි අපි 19 වෙනි බැච් එකට අපේ පාඨමාලාවේ 19 වෙනි බැච් එකට හෙට පටන් ගන්නවා රීටේල් ටෙක්නිකල් ඇනලයිසිස්. ඉතින් රීටේල් ටෙක්නිකල් ඇනලයිසිස් අපි පටන් ගන්න ට්‍රේඩින් විව් account එක හදන තැන ඉඳන්. මෙන්න මෙතන ඉඳන් support and resistance, market structure, candlestick pattern, chart pattern ඔන්න ඔය වගේ රීටේල් concept කියලා දෙන session ටික පටන් ගන්නවා අපි හෙට ඉඳන් අපේ 19 වෙනි බැච් එකට. ඉතින් ඔයාලටත් පොඩි chance එකක් තියෙනවා. ඔයාලට මේ පන්ති වලට පළවෙනි දවස් 3ේම ඇවිල්ලා රීටේල් concept නොමිලේ ඉගෙන ගන්න පුළුවන් chart pattern දක්වා. ඉතින් මාකට් එකක් ඇනලයිස් කරලා ට්‍රේඩ් කරන්න කැමති අයට මෙන්න හොඳම chance එකක්. ඔයාට ඇවිල්ලා නොමිලේ ඉගෙන ගන්න පුළුවන් පළවෙනි දවස් 3 රීටේල් concept වලින් මාකට් එකක් ඇනලයිස් කරන්නේ කොහොමද කියලා. ඉතින් මේ වීඩියෝ එක බලන ඕන කෙනෙක්ට මේ chance එක තියෙනවා. ඔයාලා කැමති නම් මේ වීඩියෝ පහලින් තියෙන WhatsApp group එකක් ඒකට add වෙන්න. මේ group එකේ තමයි අපි පන්ති වලට අදාළව Zoom link එක දාන්නේ. ඉතින් මේ chance එක මිස් කරගන්න එපා. ගොඩක් තැන්වල 25000ට 30000ට උගන්වන දේවල් ඔයාලට මම නොමිලේ දවස් 3ක් ඇතුළත රීටේල් concept වලින් ලබා දෙනවා. එහෙනම් හැමෝටම සුබ දවසක්. ඉතින් කැමති අය විතරක් එන්න, වැඩක් නැත්නම් group එකට නිකරුණේ add වෙන්න එපා. එහෙනම් හැමෝටම සුබ දවසක්.